සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාට. ඉතින් කොහොමද ඉතින් ඔයාලා හොඳින් ඉන්නව නේද? රයිට්, එහෙනම් මේ විශේෂ ඉල්ලීමක් තිබ්බ ෆ්‍රෙඩි සිල්වා මහත්මයාගේ ගීතයක් ගායනා කරන්නට. අපි ගීතයේ කොටසක් අහලා බලමු. තේ කූඩේ පිටේ බැඳන් උඹ එනවා කන්ද උඩින්. මම දැක්කේ උඹ කලකට පස්සේ ලෙච්චිමි. මගේ ලෙන්ගතුකමට ඉතින් කාගෙත් ඇස් වහලා හොරෙන් තනි පංකලමේ ඉඳින්න වරෙන් ලෙච්චිමි. දැක්කම ඔය වගේ කියාවි මටම කරච්චල් කරාවි. මා කියා මොකද්ද මට වීම කරන්නේ? ලොයිලේ පද හදාවි පූසා නම් මට කියාවි. පාණ්ඩවනේ ඌවට මම කැමතිම නෑනේ. සිද්ධාතියේ රේල් පොළට උඹ එක් කරගෙන යන්නම්. අත පිරෙන්න හිත පිරෙන්න මණි බඩු අරගෙන දෙන්න. මාත් කියා එක්ක අපෝ මට බැරි යෝ ඒකට නම් වතේ ඉඳලා නැති වෙයිද මටම කරේ ඔය කෝල. තේ කූඩේ පිටේ බැඳන් උඹ එනවා කන්ද උඩින්. මම දැක්කේ උඹ කලකට පස්සේ ලෙච්චිමි. මගේ ලෙන්ගතුකමට ඉතින් කාගෙත් ඇස් වහලා හොරෙන් තනි පංකලමේ ඉඳින්න වරෙන් ලෙච්චිමි. දැක්කම ඔය වගේ කියාවි මටම කරච්චල් කරාවි. මා කියා මොකද්ද මට වීම කරන්නේ? ලොයිලි ඈය පද හදාවි පූසා නම් මට කියාවි. පාණ්ඩවනේ ඌවට මම කැමතිම නෑනේ. රයිට්, බොහොම ස්තුතියි. ඉතින් ගීතය හොඳයි නම් මට ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මං ගිහින් එන්නම්.